ಬೇಡ ಬಗತುಕೋಯೇಮ ಎಂತ ಕಾರಣ ಎಮ್ಮಟ ಯಂಗೆಟ್ಟ ಕಪುರುವ ಮೊಕ ಕಿವಿ ಏಕ ಪುಂಚಿರಾಲೆಕ್ಕ ಕಿಯವ ಲೊಂಬೆ ಕಮನಾಪ್ಯಕ್ ನತುಂ ಕೀಲ ಉಂಬೆ ಅಮ್ಮ ಅಪ್ಪ ಬಹೆ ದಕಲ ಗಮರಾಲ ಹದಿಗಹಿಲ ಎಂಟ ಹೆಟ ಪಾಣು ಪ್ಯಾಯಟ ಬಿಂಗುಡ ಗಾಟಮ ಹೊಂದ ಉಂಬಟ ಕೆಡೆತ್ತು ನೆತುನ್ನಂ ಹವಾಜಾಮೆ ಮೇ ಹಟ್ಟ ಗಾಟಮು මාපුතා සිපිරි ගෙයින් නිදහස් වෙලා ආවා කියලා අපි බොහොම සන්තෝෂ වුණා පුල්ලර් හාන්දුන්ට පින්දිලා ආයෝ හදි හතන් කේන්ටේ නැතුව හිටින් මාපුතා එහෙමද නන්දම්ම කවුරු කී මම මෙහෙ ආවිත් ගමරාල මලියා මාපුතා ළඟදී දොහක වතබාපු කොටි හපෝගේ හමත් කිනව මංගාව එහෙමද වේලේ මොකට ඒක ටික දොහක ඉඳන් එහෙකුණ රඳනවා වැඩි මා හිතේ සුදු කුමි එක කතාවට වෙන්ට ඒ මොකට සුදු කුමි සහේගන්ට ඒකයි හිතා තියනවා වේද මොකක්ද දන්නේ උන් දැ එහෙම කියවුවා ඒකයි එහෙම කියුවේ නෑ මට එහෙම හිතුණා අම්මා මනාපයි මම්මා නාපයි ඒකි මගේ අයියාගේ කෙලි උඹට නම නියම කොරාපු එකි උඹ අහක බැලුවා ඒකි වෙන එකෙක් කැටුන් ගිහින් අනාතේ වැටුණා. මොනා කෙරෙව්වත් ඒකි මයි සනුවරේකි. ලොකු එකා ඒකි සහේට ගත්තු. මයි අයියාගේ බාති හින්දුවෙයි. සුදුකුමී නගාට පැටියෙක් ලැබෙන්න වෙද ඉන්නේ එහෙව් කියාලා ඒ කියාකම කදාන්ටේ බලු නැන්ද එක පුරුවයි මොනා කියාවේ මොකු කියෙන්ද නැතුව උන්ට මා එක කතා කෙන්ට හැකයි කුකුරාලෙක නම් හරි කතා අඩි අර මොකක් ගාටන්නේ හොල් අර මයි කුකුරාල පුතා වේවද පුතා අයියා උඹ කොහා උන්නේ බුදු කුමිලා දියා අර මොකට ආයේ මොකට වෙන කතා ඒකි සනුහරේ කියක් මාමන්නේලායි කෙලි උඹ ඒකව සීපරාදේ කරවුවා හන්ද ඒකි අනාතේ වැටිලා
මම මනාපයි ඒකිට. අම්මා අප්පට කියලා මම ඒකව ගැටුම් එනවා. අම්මා අප්ප මනාප නම් එහෙම කේන්ට හොඳා. වෙන එකෙක් ගියේ කියක් මය කොල්ල සහය ගන්නවට මම නම් මනාප නෑ බොටි. සත්‍ය මං උන්ට කියන්නම් එමෙතින් උඹලත් එක්ක කතා කරන්න කියලා. අපි ගමරාල හදාටන්ට ඕනේ. යව මුදලේ. යව. එනේ මාමා. හොඳා හොඳා. එනේ නම්ම. හොඳා මා පුතා. ඇන්දිරි වැටෙන්න කලින් ගාතපාව. හොඳා අම්මා. හලු. කාට පුතා කැන්ට එන්න මා පුතා. හොඳා අම්මා. අඩි මොකක් මේකට සප්පායම් වෙන්න මොනව හරි රත් කරපන් එහෙම මොක නගා අහස පොළව ගැටලන්ට අයි කෝරාල පයින්නට වහන් වෙලා ගෑනු කීයක් නම් අනාති දාන්න ඇද්ද මම්මුලා විලා මං දානි ගල නොයෙන්ට නගාට ඔය සංගදියම වෙද එව්වට ආවනම් උන් දැමයින් තම සල්ලං වෙන්නේ සුදු කුමීටත් බඩට පැටික් දීලා ඒක රති කැටුම් වහන් වෙලා තින්නේ මොක නගා ගැන දුකය දුක නැතුව ය ඒකේ මගේ එතන ඔය තරම් රුදාව නම් සුදු කුමී සහේ යන්නේ අනේකනේ ඇත්තේ ඒකිට මයි අයියා මනාපයිලුනේ එතෙන් මම් මොකට මැහෙන්නේ හටි අන්ට අයියා කවුරු අක්කා දකි දැක්කම මොක ඔය මට දෙන්න තීන්දු කරලා ආහත් අය නෙව ඊන් අම්මා බලන්නේ ඉන්නවා ලබන පොයට කලියේ මං ඔයියා මයේ පැලට කැඳානේ. අප්පා මොන කියන මනමාල හිනාව. නැතු මනමාලි ළඟ හිටින්දින් එහෙම තමයි. හොලි වේක මහවර වුණාම අපිට එකතු වෙන්න උන එක ගැන මං මනාපයි අයියා. ඕ හීන් අම්මයි. පත්තෙන්ට කොරාලැද්දු හැපත්තෙන්ට අයියන්ඩි අයියන්ඩි මොකනද අපේ මේ අපේ කොරාලැද්දුනේ නගා ඔය ඇතිරිලක් යනවර
මොක කෝරාල ඇත්තෝ අසක්කුවෙන් මෙහෙ කොන ගෑටයිවේ අසක්කුවෙන් ගෑටයිවේ රාජකාරියට වෙද එහෙ වෙද මයි වසනේ වරදක් පාඩුවක් වීද ඇත්තෝ තගේ වසම යසයි අඩා මේ වසපේ වගවිත්ති අහලා බම් බෝව තද්දෝසුට එහෙ වෙද ඇත්තෝ තමුන්නාන්සෙට පුල්ලයාර් හාමුදුරන්ගේ පීටා රස්සාවයි මම මේ අසක්වෙන්ම මෙහි ගුණ ගාටව්වේ වැදගත් කාරණාවකට සාහදි ගහෙන්ට හිතාන තමුන් නැහැ මොකට මැහුණද විලිසමක් කිව්වනම් මං තමුන් නැහැ හදි ගහෙන්න කස් ගාලා එනවනවයි රාජකාරී කියන ඒවා එහෙව් කරන්න බෑ ආරච්චිලා ඕන් තව දෙතුන් දොහකින් රටේ බහත්තර තය වසපට සැපත් වෙනවා උන්නාන්සේ සැපත් වෙනවට මොන අපි කේන්ට ඕනන්නේ උන්නාන්සේ 7:40 ඉඳීවි උන්නාන්සේට ඉන්න තගේ නිවහන දෙන්න වෙයි ආයි මොකට ඒකේ වගක් උන්නාන්සේට නිස්කාන්සේ මෙහෙ රඳන්න පුළුවන් ওই 7:40කට මටයි නගාටයි බැරුවයි අපේ මලයලෑ ගෙදරින්ට හොඳ තගේ නිවහනට උන්නාංශ මනාපවේ එහෙ වෙද වෙන මොන අපි කේන්ට ඕනන්නේ උන්නාංශර සංග්‍රහකේන්ට දඩමාළු වලි කුකුළු බිත්තර අඹ කෙහෙල් කැම් පැණි මාළු එහෙම ලෑස්ති කාන්ට ඕන එව්වා දෙන එක මහ කාර්යයක් ඒ කෝරාල ඇත්තෝ එව්වට උඹ මොකට නැහැනවයි වසමෙව්ව රැස් කරලා එක එකට පවරපව් එහෙනම් මං එහෙම කරන්න උන් නැහැගේ අස්සයට දෙන්න කෙහෙල් කැන් උඳු මුං જાති එහෙම සූජානම් කරන්න වෙයි එව්ව මං යසට කේන්නම් කෝරාල ඇත්තු තව මුණා කේන්ට තියෙන්නේ එව්ව උන්නාන්සේ සැපත් වුණාම කේන්ට පුළුවන් ඔය තව හැදකාර ගැටිසු දෙතුන් දෙනේ මොකාඩ මේ තුලාන ඉන්න හැම එකම මයි නෑ සනුරේ වේද මං කොහොම කියන්නේ කෝරාල ඇත්තෝ රටේ මාත්‍යාගේ රුදාව අරගන්න උන්නේ ගැටිස්සෝ යවන්න කියලා ඔබ කිව්ව එක සත්ත පොටා මටත් ආරච්චිල සන්ධිය ඔහොම හිතුණා එතකොට හිටියේ කෝරාල ඇත්තෝ මටත් ඔය වගේ කියපුවාම මාත් මනාපුනේ නැතුව මයි නෑ සනුවරේ උන්ගේ ගැටිස්සියන්ට නපුරක් කරන්න මට බැරුව කෝරාල ඇත්තු ඒ වුණාට නොකර බැරුව රටේ මහත්තයා හොඳින් තියාගන්න ඕන නැතුන්නම් උඹේ ආරච්චිලා පයින්දෙත් මගේ කෝරලේ පයින්දෙත් දෙකම නැති කේන්ට උන්නාන්සේට පුළුවනි උන් නැට ඕන සංග්‍රහයක් කේන්න ඔයි වෙදෙට නම් මට මනාපෙන්ට බැරුව කෝරාල ඇත්තු මෙව්ව කේන්ට බැරුවා කියලා මොනා කියන්නේ මාත් ආරච්චිල සන්ධි එව්ව කෙරෙව්වා උන් නැහැ බොහොම සන්තෝෂ වුණා හිටපු කෝරාලගෙන් පස්සේ මට කෝරාල පයින්ඩෙත් දුන්නා මේක අහව වෙලා ඉඳලා මගේ හිස් කෙරියට හෙමයක් පාත් වුණා වගේ රටේ මහත්තයා ගැටිස්සියන්ට බොහොම මනාපයි උන් දැ බුඩා වුණාට යස මනමාලයා උඹලා උන්නාංශක හිත්මනා අපිට සංග්‍රහ කෙරෙව්වොත් මයෙන් පස්සේ කෝරලේ පයින්ඩේ උඹට ලැබෙයි උන්දේ රුදාව පිරිමහ ගන්න ගැටිස්සෙත් දෙන්නේ කියව්වයි කිව්මුකෝ මේකේ කාලා මංගර මොනවා නොකියයිද කෝරාලෙට්ටු ආරච්චිල උඹේ ආරච්චිල පයින්ඩේට විනය කැටුනහම මේකේ ඉන්නේ කාලා උඹ ආරච්චි හැටියට සලකන්නේ නැතුව එව්වනම් එහෙම තමා කොටා බානකම් විතරනේ බොක්ක පිරෙන්නේ කඩා නිලේ බලේ නැති දොහේ මොකාට අගේ රටේ මහත්තන් හොඳින් තියාන උඹට පොයි දොයේ හරි කෝරලේ පයින්ඩේ ලැබුණම ඔය හැම එකාම උඹලඟ දන ගහයි අඩා එහෙමයි
ඕ මං ගියා හොඳ රටේ මහත්තන් සන්තෝෂෙන් තිබ්බොත් බොටමයි හොඳ ආරච්චිල හොඳමයි